කොහොමද යාළුවනේ ඔයාලට ගොඩක් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද ඔයගොල්ලෝ වෙනුවෙන් මම අද අරගෙන ආවේ කියලා. ඉතින් අපේ සමට ගොඩාක් අත්‍යවශ්‍යම දෙයක් තමයි මේ කොලජන් කියන්නේ. ඉතින් ඔයාලට පහසුවෙන්ම ගෙදරදීම කොලජන් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම අද කියලා දෙන්න හිතුවේ. ඉතින් මේ බිත්තර සිවිය මෙන්න මේ ආකාරයට අපි ගලව ගන්න ඕනේ. ඒ ගලවගත්ත සිවිය මෙන්න මේ විදිහට තද අවුවේ වේලා ගැනීමක් සිදු කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් එක දාලා ඒක කුඩු කරගන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට කුඩු කරගත්තට පස්සේ ඕනම කරි එකට දාගන්න පුළුවන්. බීෆ් කරි, එතකොට සම්බෝල, එතකොට බිත්තර ආප්ප වලට දාන්න පුළුවන්. ඒ වගේම බිත්තර කරි එකට දාන්න පුළුවන්. ඒ වගේම පරිප්පු වලට දාන්න පුළුවන්. ඒ වගේම චිකන් කරි එකටත් දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට කොලජන් ඔයගොල්ලන්ට ශරීරයට ලබා ගන්න පුළුවන්. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.